ब्रह्माच्य सहंपति कतंजलि अंदिवरम आयाचता संदिट्ट संत परजक्क जातिका देशेतु धम्मं अनुकंपि मम पजं සහම්පති බ්‍රහ්මරාජා ඇතුළු සියලු දිව්‍ය බ්‍රහ්ම පිරිසට සද්ධර්ම ශ්‍රවණය සඳහා ආරාධනා කරන අතරම අප සියලු දෙනා කෙරෙහි මහත් වූ අනුකම්පාවෙන් මේ ශ්‍රී සද්ධර්මය දේශනා කරන මෙන් ගෞරවනීය ස්වාමීන් වහන්සේගේ දෙපා නමද ආරාධනා කර සිටිමු. සාදු සාදු සාදු. අවසරයි ස්වාමීන් වහන්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං ධම්මං සංඝං නමස්සාමි. දුක්ඛං දුක්ඛ සමුප්පාදං දුක්ඛස්ස අතික්ඛමං අරියං චට්ඨංගිකම් මග්ගං දුක්ඛෝපසමගාමිනං තීති. ශ්‍රද්ධාවන්ත පින්තුනේ, සතිපට්ඨාන භාවනාව ගැන කතා බහ කෙරෙන 25 වෙනි දේශනයයි අද මේ පැවැත්වෙන්නේ. පෞගිය වතාවේදී දේශනාව අවසානයක් දකින්නකොට ඔයයන්ට මතකයක් ඇති සතිපට්ඨානය වැඩිම තුලින් එහෙම නැතිනම් සිහිය වැඩිම තුලින් සම්පජඤ්ඤ කියන ගුණාංගය ඇති වෙනවා වගේම මේ සම්පජඤ්ඤ කියන දේ ඇති වෙන්න නම් සිහියේ දියුණු බව, තීව්‍ර බව අනිවාර්යයෙන්ම උවමනා වෙන සාධකයක් හැටියට අපිට තේරුණා. මේ සම්පජඤ්ඤ කියන කාරණාව සනිටුහන් වෙනකොට චතුරාර්ය සත්‍ය ධහම කියන එක තුල තියෙන අංග තේරෙන්න පටන් ගන්න බව යම් ප්‍රමාණයකට අපි කතා බහට ලක් කළා. ඉතින් අද එතනින් ප්‍රස්තුතිය හදාගත්තොත් එහෙම ඔයත්ගේ කමඨහන් වාර්තාවල් වල හෝ භවනා අධ්‍යක්ීම් වල ඇති භවනාවට ආඩි වුණාම හෝ සක්මනට ගියාම සමහර වෙලාවට අපි භවනාවට තමයි මේ වාඩි වෙලා ඉන්නේ කියන එක තේරෙන්නේ භවනාව ඉවර වුණාට පස්සේ වගේ වෙන්න පුළුවන්. අපි මේ සක්මන් කරන එක තමයි කරන්නේ කියන එකත් එහෙම වෙන්නත් පුළුවන්. ඒක කරලා ඉවරයක් වෙනකොට මතක හිටිනවා වෙන්න පුළුවන්. තව කාලයක් අපි ඔකට උත්සාහවන්ත වෙලා පුහුණුව කරගෙන යන්න වුණාම අපේ හිත ඒ තරමටම දුර දුවන එක අඩු වෙලා අපි ගාවට කිට්ටු වෙන්න ගන්නේ චුට්ට. එහෙම කිට්ටු වුණාම පසු කාලයකදී අපිට අර තරමේ දීර්ඝ වේලාවක් අවධානය බැහැරව තියෙන්නේ නැතුව නමුත් සුළු වේලාවක් අපේ අවධානය බැහැර වෙලා තියෙන්නත් පුළුවන්. උදාහරණයක් හැටියට ගත්තොත් වාඩි වෙලා ඉන්නකොට දනිස්සක් රිදෙනවා නම් මේ රිදෙන දනිස්සේ රිදෙන ප්‍රමාණය අපිට තේරෙන්න පටන් ගන්න පුළුවන්. ඒ රිදීම ආරම්භ වෙනකොටම නෙවෙයි. රිදි තියෙනකොට මතක් වෙනව වෙන්න පුළුවන්. අහු වෙනව වෙන්න පුළුවන්. නමුත් අපි දන්නවා හොරාට වගේ ඉංගියකින් වගේ මේ අපිට දැනෙච්ච වෙලාවක් නෙවෙයි මේකේ ආරම්භය කියලා. ඒකට සාධක ඔයත් උගා ඇති. මොකද තවත් විදිහකට කියවුවොත් ලේසි පරයන්කේට ආවම අපි ගාවට වෙලා ඉන්න අපිට හිත හදාගන්න පුළුවන් වෙච්චාම ඊට කලින් උනත් කමන්නේ අපේ හිත එහෙම දුවන්ට වුණාම පිටිවිලි ආස්තෙන් විතර්ක වෙන්න වුණාම විචාර වෙන්න වුණාම සමහරක් වෙලාවල් තියෙනවා අපිට තේරෙන්නේ නැහැ අපි හිතලා තියෙනවද කියලා.
තවත් සමහර කාලවලදී අහු වෙන්න පුළුවන් හිතනවා කියන එක තේරිලා තියෙන්නේ හිත යම් කිසි කාලයක් ගියාට පස්සේ කියලා. ඔයයන් කමටහන් වාර්තාව සහ අත්දැකීම් වල මතක් කරලා බලන්න මම මේ කියන කතාව ඇත්ත ඇති. ඒ තුමයි අපේ හිත දුවලා තියෙන විත්‍ය පවා අපිට තේරෙන්නේ ගොඩක් වෙලාවක් ගියාට පස්සේ. ඔය තේරෙන තැන තමයි සම්පජඤ්ඤ හැටියට සිහිය තමයි. සිහිය හින්න තමයි තේරුනේ. නමුත් ඒ තියෙන්නේ මොකක්ද කියන එක දැනගත්ත සම්පජඤ්ඤ හින්දා. ඒ දැනගත්ත එක එක්කෝ සිතිවිල්ලක් වෙන්න පුළුවන්, එක්කෝ වේදනාවක් වෙන්න පුළුවන්, එක්කෝ හඳුනා ගැනීමක් වෙන්න පුළුවන්. ඔය තුන විතරයි මේ ලෝකේ ඕනම කෙනෙක්ට ස්පර්ශ කරන්න තියෙන අවස්ථා තුන. හැබැයි ඔය කියාපු කාරණා තුනේ නුත් සිතුවිල්ල හෝ වේදනාව හෝ අර කියන හඳුනා ගැනීම කියන සංඥාව අපිට අහුනේ ඒ දේ පටන් ගත්ත වෙලාවේ නෙවෙයි කියන එක තමයි ඔබ අප සෑම සිළු දෙනාගේම බහුතර අත්දැකීම. ඒකට වැත්ත කවුරුත් එකඟ වේවි. ඇත්තටම වංකෝම භාවනා තුනම් තේරෙන්න ගනීවි අපේ හිත දුවන විත්තිය අපිට දුවන්න පටන් ගන්නකොටම තේරෙන්න තියෙන සම්භාවිතාවය බොහොම අඩුයි බව. හැබැයි සම්පජඤ්ඤ හින්දා අපිට උගන්වනවා බුදු පියාණන් වහන්සේ ඔය කියන සිතුවිල්ල හඳුනා ගන්න පුළුවන් ඒක දුවන්න පටන් ගන්නකොටම කියලා. අනෙක් පැත්තට ගත්තොත් චතුරාර්ය සත්‍ය ධහම තුළ කතා කරන්නේ දුක ඇතිවීම සහ නැති කිරීමට මාර්ගය නම් මේ ලෝකේ දුක පවතින කාරණාවන් පංච උපාදාන ස්කන්ධ හැටියට බුදු පියාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා. එතකොට අපිට තේරෙනවා ඔය කියන පංච උපාදාන ස්කන්ධේ කොහොම නමුත් ගලාගෙන යන්නේ එක්ක සිටිවිල්ලක එක්ක වේදනාවක් කරා එක්ක සංඥාවක් කරා වෙන විදිහකට අපේ ජීවිත හරහා යන්න පුළුවන්ද කියලා පොඩ්ඩක් හොයලා බලන්න. හොයලා බලන්න වටිනවා ඒක. මම බොරු කියනොත් දන්නේ නැහැ. ඒකින්ද පොඩ්ඩක් හොයලා බලන්න. ඔය විමර්ශනාත්මක කෝණයෙන් බලන්න ඕනේ. මේ ධහම මේ කිව්ව ගමන් පිළිගන්න එකක් නෙවෙයි. ඒව බලව කියලා කියන්නේ. ඒහි පස්සිකෝ. මේක තමන්ගේ ජීවිතේට පමනුවාගෙන බලන්න ඕනේ. එතකොටයි මේක තේරෙන්නේ. ඒ තේරිල්ල පොතපත කියවල දැනගන්න තේරුම් ගන්න එකට වඩා හාත්පසින්ම වෙනස්. පෞගි දවසක එකපාරකම කෙනෙක් මම ඉතින් කියනවා මනස පොතපතෙන් ඉගෙන ගන්න එකයි ආයෝගිකව අත්දකින්න එකයි හරියට අහසට පොළොව වගේ කියලා. හැබැයි අහසට පොළොව ඉතාමත් සියුම් වගේම ගොඩක් දුරයි. එහෙම දෙකකුත් තියෙනවා. කොහොම හරි වේදනාව නම් අපිට දුක, සිතුවිල්ල නම් අපිට දුක, සංඥාව නම් අපිට දුක. ඕවගෙන් නිදහස් වීම නම් නිවන. ඒ කියන දේ සාක්ෂාත් කරගන්න කියලා දුන්න ක්‍රමය නම් චතුරාර්ය සත්‍ය. සම්පජානනය තුලින් මුලින්ම අපිට කිට්ටු වෙන්නේ අර ඒ දේ හට ගන්නකොට වඩා එක්ක පවතිනකොට එහෙම නැතිනම් හැවතිලා ඒක ඉවරයක් වෙලා යන්න හදනකොට. හැබැයි සතිමත් වීමේ තියෙන දක්ෂතාවය මත සිහියේ තියෙන ලක්ෂණ ටික අපේ ජීවිත තුළ වැඩෙන්න පටන් ගත්තාම අපි ආපස්සට එන්න පටන් ගන්නේවි. ආපස්සට කියන්නේ වේදනාව හින්දම ඒ වේදනාව අපි අල්ලන තැන හඳුනා ගනී. සංඥාව හින්දම ඒ සංඥාව අපි අල්ලන තැන හඳුනා ගනී. සිතවිල්ල නැතිනම් විතරකය හෝ විකාරය කමක් නැහැ. ඒක උනත් කමක් නැහැ. ඒක හින්දම ඒක අපේ සිහියට අහු වෙන තැන අපි හඳුනා ගනීවි. අවංකව. අන්න ඒ ටිකයි ඇත්තටම කියනවා නම් කමඨාන් වාතාවරයට එන්නත් උන්.
කොහොම හරි පස්සේ කාලෙකදී අපි ඊළඟ වතාවකදී වේදනාවට ඊළඟ වතාවේදී අපි දකින හෝ දැනගන්න ස්පර්ශ කරන සිතුවිල්ලට හෝ හඳුනා ගැනීමට එන්න බලාවි හෝ එන්න පුළුවන්කම හම්බ වේවි. ඒක ඉවරයක් වෙන්න කලින්, වේදනාව ඉවර වෙන්න කලින්, සිතුවිල්ල ඉවර වෙන්න කලින් සහ හඳුනා ගැනීම ඉවර වෙන්න කලින් ඒකට එන්න පුළුවන් වෙන තරමේ සිහියක්, ඉවසීමක්, හිතේ තැම්පත්කමක් කියන ඔක්කොම ටික හදාගෙන තියෙනවා. එතකොට අනෙක් පැත්තෙන් වේදනාව කියන එක අපේ ජීවිතය තුළ පවතින හින්දා නම් අපි දුක් වෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ ආරාධනාව තමයි ඒක අවබෝධ කරගන්න. ඔයත් දන්නවා සිතුවිල්ල කියන එක නම් අපි මේ පඹගාලේ පටලවන්නේ යම්කිසි වෙලාවකදී භාවනාව තුළ අපි හිතනවා කියන එක අපිට තේරිච්ච ගමන්ම මොකද කියන්නේ? ඉන් එහාට හිතයි දේ සිතුවිල්ල. ආයි සිතුවිලි හිතන්නේ නැහැ අපේ. මොකද හොරා අහු වෙලා තියෙන්නේ. හොරේ අහු වෙලා තියෙන්නේ. එතකොට සම්පජඤ්ඤ තුලදී අපි කරන්න ඕන දේ තමයි පුළුවන් තරම් ඔය කියන දේ පටන් ගන්නකොට අල්ලන්න පුළුවන් වෙන තැනට අපේ සිහිය දියුණු කරගන්න ඕන. ඒකට මූලිකවම සිහියක් තියෙන්නත් පුළුවන්. ඒ සිහිය තුලදී අහුවෙන්නේ වේදනාව හෝ සිතුවිල්ල හෝ හඳුනා ගැනීම බැහැර වෙලා යන්න උනහම් වෙන්නත් පුළුවන්. නමුත් ඊටත් වඩා දියුණු සිහියක් ඇති වුණා නම්, ඉවසීමත් එක්ක තියෙන සිහියක් ඇති වුණා නම්, හිතේ තැම්පත්කමත් එක්ක තියෙන සිහියක් ඇති වුණා නම් අර කියාපු දුක හට ගන්නකොටම අල්ලන්න පුළුවන් වෙන්න පුළුවන්. ඒ දුක හට ගන්නකොටම අපි ඒ දුක ස්පර්ශ කරනවා නම් ඒ ස්පර්ශ කිරීමේ ඊළඟ අවස්ථාව හැටියට අපිට හම්බ වෙනවා අපි ඔය කියන සිතුවිල්ල දිහා බලාගෙන ඉන්න උනොත් පුළුවන්කමක් හම්බ වෙවි දුකක් නැතුව බලාගෙන ඉන්න. දුක් නොවි. එහෙම නැත්නම් ඒක නිෂ්ප්‍රභා වෙලා යනකම් යන්නේක විතරක් සිද්ධ වෙවි. වැඩි දියුණු වෙන්නේ නැතුව තවදුරටත්. අර චතුරාර්ය සත්‍ය කියන එකේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඔය සන්තනිකාය සූත්‍රවල කවුරු හරි කෙනෙක් දුක්ඛ සත්‍ය කියන එක මනාවකට අවබෝධ කළා නම් හෝ දැක්කනම් එතනමයි දුකේ ඇතිවීම, නැති කරන්න ඕන උමනාව සහ ඒ නැති කරන්න ඕන ක්‍රියාමාර්ගය කියන ඔක්කොම ටික තේරෙන්නේ කියලා. එතකොට සම්පජාඤ්ඤය හින්දා තමයි අපිව ඇදලා වැටෙන්නේ චතුරාර්ය සත්‍ය හඳුනා ගන්නවා කියන ඒ ඥාණයට. ඒ කියන තැනට අපිව ඇවිල්ලා පතිත වෙන්නේ සම්පජඤ්ඤය හින්දා. එතකොට දැන් මේ වෙද්දී අපි සතිපට්ඨාන සූත්‍රයේ තියෙන සමුදය ධම්මානුපස්සීවා, වය ධම්මානුපස්සීවා කියන කාරණා දෙකට යන්නේ කොහොමද කියන එක ගැන තේරුම් අරගෙන තියෙනවා. අර සිතුවිල්ලක ඇතිවීම හෝ නැතිවීම කියන දෙක ඔස්සේ තමයි එහෙනම් මේ කියන සමුදය සහ වය කියන දෙක සිද්ධ වෙලා තියෙන්නේ. වේදනාවක ඇතිවීම සහ ඒක නැති වෙලා යෑම කියන එක දැන ගැනීම තුල තමයි එතකොට එහෙනම් බුදුරජාණන් වහන්සේ අපිට කියන ඔය ඇතිවීම දැනගැනීමෙන් ඉන්නවා, නැතිවීම දැනගැනීමෙන් ඉන්නවා කියන එක අපි කරන්න ඉගෙනගෙන තියෙනවා. හඳුනා ගැනීම කියන සංඥාවටත් ඒක තමයි. තව එකක් ඉතුරුයි එතකොට සමුදය වය ධම්මානුපස්සීවා ආයස්මින් විහෙරති හෝ වේදනාසු ධම්මා චිත්තේසු ධම්මාසු ධම්මේසු කියලා කියනවා. විහෙරති කියලා. ඒ කියන්නේ දැන් මේ දෙකම දැන් ඉස්සෙල්ලා අපිට ඉගැන්නුවේ
සමුදය දකින්න. ඒකේ අවසනාවකට අපිට දකින්න පුළුවන්කම හම්බුනේ සමුදයටත් වඩා පළවෙනියෙන්ම වය පැත්ත. වය දැකලා වය දකින්නවා. වය දකිමින් වාසය කරනවා. ඊළඟට ඔන්න සමුදය දකිමින් වාසය කරනවා. ඊළඟට සමුදය සහ අර වය කියන ඒ කාරණා දෙක දක්මින් වාසය කරනවා කියලා තුනක් ගැන බුදු පියාණන් වහන්සේ කියනවා. ඔක ප්‍රායෝගිකව මෙහෙම කිව්වොත් එහෙම බාගදා අපිට ආනාපානය තේරෙන්න පුළුවන් ආශ්වාසයේ අවසාන වෙනකොට විතරක්. ඔයත් ඒ කමඨාන් වාර්තාවල ඌව තිබ්බා. සමහර කාල තියෙන්න පුළුවන් තේරෙන්නේ ආශ්වාසයේ පටන් ගන්නකොට විතරයි. ඉවරයක් වෙනකොට දන්නේ නැහැ. ඒක ප්‍රාශ්වාසයේ පටන් ගන්නකොට විතරයි දන්නේ. ඉවරයක් වෙනකොට දන්නේ නැහැ. ඒක තමයි මේ කියවේ. සමුදය ධම්මානුපස්සීවා වය ධම්මානුපස්සීවා කියන ඒ කාරණා ඔස්සේ. එතකොට සමුදය වය කියන කාරණාවේදී එහෙමනම් මේක ඉපිද විනාශ වෙයි. ඉපිදෙනවා විනාශ වෙනවා. ඉපිදෙනවා විනාශ වෙනවා කියන අන්න ඒ තැනකට බුදුරජාණන් වහන්සේ අපිව යොමු කරලා තියෙනවා ඊළඟට. මේ සමස්ත කාරණාවම ඉපදිලා පැවතිලා නැති වෙලා යනවා වගේම මේ ඉපදිලා පැවතිලා නැති වෙලා යන්නේ ඉපදි නැති වෙවි තියෙන හින්දා කියලා කාරණාවක් අපිට කියනවා. ඒක ගැන තියෙන වචනේ තමයි ඔය සම්පජඤ්ඤයේදී අපිට අහුවෙන්නේ කොහොමද? උපට්ඨහන්ති කියලා. ඒක කියන්නේ මෙන්න මෙහෙමයි. විදිතා වේදනා උපජ්ජಂತಿ විදිතා උපට්ඨහන්ති විදිතා අබ්බත්තං ගච්ඡanti. අපි එතකොට ඔකේ තේරුම කිව්වොත් එහෙම වින්දනය කර ගනිමින් එහෙම නැත්නම් දැනගනිමින්ම වේදනාව නැත්නම් වින්දනය. ওই වේදනාව කියන එකට මේ අර දුක් වේදනාවම නෙවෙයි අයි කියන්නේ. සැප වේදනාව වෙන්නත් පුළුවන්, උපේක්ෂා වේදනාව වෙන්නත් පුළුවන්. ඒකට සිංහල වචනයක් තියෙන්නේ වින්දනය කියන එක තමයි. ඒ වින්දනය පටන් ගන්නකොටම අල්ල ගන්නවා, ස්පර්ශ කරනවා. පවතින කොටත් තේරුම් බේරුම් ඇති කරගෙන ඒකත් එක්කම ජීවත් වෙලා ඉන්නවා. ඒක නැති වෙලා යනකොටත් ඒකත් එක්කම තේරුම් බේරුම් ඇතුව තේරුම් ඇතුව ජීවත් වෙනවා. දැන් මේකේ වැදගත්ම කාලේ හැටියට අර උපට්ඨහන්ති කියන කොටස තමයි මම තේරුම් අරගෙන තියෙන්නේ සහ අපිට උගන්වන්නේ අර සමුදය වය ධම්මානුපස්සීවා කියන කොටස ස්පර්ශ කරන්න පුළුවන් කාලපරාසය හැටියට. ඒ කියන්නේ ආශ්වාසයක නම් ආශ්වාසයේ ආරම්භයේ ඉඳලා අවසානය වෙනකොට අර සමුදය සහ වය කියන ටිකක් තියෙනවා දෙපැත්ත තුල. නමුත් මේ ආශ්වාසය කියන එක ක්‍රියාවලියක්, ක්‍රියාදාමයක්, පවතින එකක්. ඒක ඒ පවතින එකක් පවතින්නේ අපිට උගන්වනවා ඇති වෙවි නැති වෙවි ඇති වෙවි නැති වෙවි ඇති වෙවි නැති වෙවි කියලා. අන්න ඒක තමයි එතකොට ලස්සනට විස්තර වෙන්නේ කොහොමද අර උපට්ඨහන්ති කියලා. උපදිනවා, හට ගන්නවා, විනාශ වෙනවා. හට ගන්නවා, විනාශ වෙනවා. එතකොට වේදනාව ඉස්සෙල්ලාම වේදනාවේ ආරම්භයක් තියෙනවා කියලා බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා. ඊළඟට ඒ වේදනාවෙම උපට්ඨහන්ති පවතින ස්වභාවය තුල වෙනස හැටියට තියෙන්නේ ඉපදි විනාශ වෙවි ඉපදි විනාශ වෙවි යනවා. අවසානට ඒ වේදනාව කියන ප්‍රවාහය නැතරම නැතිලා යනවා. ඔකට මම ගත්ත උදාහරණ තමයි මම ඉපදිච්ච එක 80 ගණන් වල. එතකොට ඒ කාලේ වෙනස් වෙවි මහාන වෙන්න තැනට ආවා. ඊට පස්සේ මහානකම් පටන් ගත්තා. ඒකත් වෙනස් වෙයි මහත් වුණා, කෙට්ටු වුණා, සමහරකට උස ගියා වෙන්න පුළුවන්, සුදු වුණා වෙන්න පුළුවන්, කළු වුණා වෙන්න පුළුවන්. අසනීප වුණා වෙන්න පුළුවන්, ජරා ජීර්ණ වුණා වෙනවා. කොහොම කර වෙනස් වෙවි යනවා. ඔන්න ඔය කියන කාරණාවේදී අර පවතින ස්වභාවය තුල වෙනස කියන එකයි ඇත්තටම අතිශයින්ම තීරණාත්මක සහ වැදගත්ම සාධකය වෙන්නේ. අපිට ඒ කාරණේ අල්ලන්න පුළුවන් වුණා නම් පින්නතුනේ ඕක විනාශ වෙලාම යනකම්ම ඉන්න ඕනේ නැහැ. ජීවිතාවබෝධය කියන එක ලබා ගන්න. ඔය පවතින ස්වභාවය තුල වෙනස කියන එක තේරුම් කරන්න මම උදාහරණයක් කියන්නම්. මෙන්න මෙහෙම. අපි කාටුන් බලලා තියෙනවානේ. මට කියන්න තියෙන උදාහරණ මේවා තමයි.
ඒ කාලේ කාටුන් මම මේක කිව්වා මීට කලිනුත් ඒ කාලේ කාටුන් අද කාලේ වගේ ඔය අර මෘදුකාංග හරහා නෙවෙයි තිබිලා තියෙන්නේ. පින්තූර තමයි ඇඳලා තියෙන්නේ. මෙච්චරක් විතර බණ්ඩල් ගණන් පින්තූර තමයි ඇඳලා තිබිලා තියෙන්නේ. ඒ වගේ තියෙන රූප රාමෝ පෙන්වන්න. අපි කැමතිම කාටුන් එකක් තමයි ජිම් පාපා. සූරපප්පාගේ ඉන්න ජිම් පාපා කියලා කෙනෙක්. අදී මහත කෙනෙක් ඉන්නවා. මෙයා අපි උදාහරණයකට ගමුකෝ මෙයා hina වෙන දර්ශනයක් දැන් මේ කාටුන් එකේ පෙන්වන්න තියෙනවා කියලා. එතකොට පළවෙනියෙම අපි හිතමුකෝ ඒ දර්ශනය තුල එයා ඉස්සෙල්ලාම මූණ නිකම්ම තියාගෙන ඉන්නවා. ඊළඟට hina චුට්ට පටන් අරගෙන හයිය මහා හයියෙන් හහහ ගාලා hina වෙනවා. අවසානට උන hina අඩු වේගෙන ගිහිල්ලා අර පරණ මූණට එනවා. සාමාන්‍ය මූණට. ඕක ඔය විදිහට ක්‍රියාකාරීත්වයන් හැසක් හැටියට තිබ්බේ නැත්නම් අපිට කොහොමටවත් තේරුම් ගන්න බෑ මේ හාදය hina වෙනවද කියලා. උදාහරණයක් හැටියට පළවෙනියෙන්ම නිකම්ම මූණයි ඊළඟට අර හහ ගාලා hina වෙන මූණයි අවසානට සාමාන්‍ය මූණයි තිබ්බොත් එහෙම ඒ තුන විතරක් අපි නිකන් කොහොමද කියන්නේ ඉංග්‍රීසියෙන් කියන ප්ලේ කරනවා කියලා. එහෙම කරලා බැලුවොත් එහෙම මහා විකාර පින්තූරයක් විතරක් පෙනේ. නිකම්ම තියෙන කියනවා ආයෙ නිකම්ම තියෙනවා. ඒක hina වෙනවට වඩා නිකන් බය වෙලා කෑ ගහනවා වගේ එකට හිතා ගන්න පුළුවන්. හැබැයි අපි හිතමු ඔය කියන රූපරාම පෙළ නිෂ්පාදනය කරනකොට කාඩ් 10ක අඳින්න උනා කියලා හිතන්නකෝ. ඒ කියන දර්ශන ටික. ඒ කියන්නේ පළවෙනිම කාඩ් එකේ ජිම් පප්පා කියන කෙනා නිකම්ම මූණෙන් ඉන්නවා. දෙවෙනි කාඩ් එකේ චුට්ටක් hina වෙන්න හදනවා. තුන්වෙනි කාඩ් එකේ තව ටිකක් hina වෙනවා. හතරවෙනි කාඩ් එකේ තව ටිකක් hina වෙනවා. පස්වෙනි එකේ තව ටිකක් hina වෙනවා. හයවෙනි එකේදී තමයි හොඳටම hina වෙන්නේ. හත්වෙනි එකේදී ඔන්න hina අඩු වෙගෙන යනවා. අටවෙනි එකේදී ඔන්න තව අඩු වෙගෙන යනවා. නවයේ තව අඩු වෙගෙන. 10 වෙනි එකට එනකොට ඔන්න සාමාන්‍ය අර තියෙන ප්‍රකෘති මූණට ඇවිල්ලා තියෙනවා. ඔය කියන කාඩ් 10 විගහට එකක් කර එකක් පෙන්නලා අවසානයේ එනකොට තමයි සම්පූර්ණ hina වේ කියන දර්ශනය අපිට පේන්න පටන් ගන්නවා. ඒක හරියට ආශ්වාසය කියන එකේ පළවෙනි කාඩ් එක පෙන්නලා ඒක අයින් කරලා දෙවෙනි එක පෙන්නලා තුන්වෙනි එක පෙන්නලා 4 5 6 7 ඔහොම ගිහලා 10ට එනකොට තමයි අපිට කියන්න පුළුවන් වෙන්නේ ආශ්වාසයක් ඉවරයි කියලා. එතකොට ඔය කියන පළවෙනි කාඩ් එක පෙන්නුවේ නැතිනම් දෙවෙනි එක පෙන්වන්න බෑ. හැබැයි දෙවෙනි එක පෙන්නලත් එයාටත් වැඩි වෙලාවක් ජීවත් වෙන්නත් බෑ. මොකද තුන්වෙනි එක නා පෙන්වන්න ඕනේ නැත්නම් මේක සජීවී වෙන්නේ නැහැ. ඒ තුන්වෙනි එක්කෙනාවත් නැත්නම් තුන්වෙනි කාඩ් එකත් පෙන්නලා මොහොතකින් පෙන්නපු ෂණයකින් අයින් කරලා 4 පෙන්වන්න ඕන. ඒ 4ත් පෙන්නලා 5 පෙන්වලා 6 7 8 9 ඔන්න 10ට යනකම් යන්න ඕන. අන්න එතකොට තමයි මේ කියන රූපරාම ඉවරයක් වෙන්නේ. අපේ ආස්වාසයත් ඔය වගේම තමයි. සම්පූර්ණ ආශ්වාසයක් තුල සම්පජඤ්ඤ කාරණාවේදී අපි දකිනවා අපිට තේරෙනවා හට ගැනීමක් තියෙනවා විනාශ වීමක් තියෙනවා කියලා. දැන් තේරුණාද ඉංගියෙන් වගේ පවතින ස්වභාවය තුල වෙනස කියලා කියන්නේ මේ කොටස් වලට මේක කැඩුවොත් එහෙම එක ආශ්වාසයක් ඒ හැම එකකම මොහොතින් මොහොත වෙනස් වෙන හින්දා තමයි ඊළඟ එක පවතින්නේ. ඔක තේරුම් ගන්න හොඳටම ලේසි වේදනාවකදී නම් සිතුවිල්ලකට ලේසි වෙන්න පුළුවන් සමාවෙන්න. වේදනාවක් දිහා හොඳට බලාගෙන හිටියොත් ඔයතන තේරෙයි අපි වේදනාව කියන එකට කියනවා දනිසක කියනවා එක්කෝ කොන්ද දිද්දනවා කියනවා ඔලෝක කියනවා කියලා කියනවා. මේක දරන්න අමාරුයි පිළිගන්නවා. මේ කිව්වට මේක කරන්න බෑ. ලේසියකට. නමුත් හිත තැම්පත් කරගත්තොත් බැරි වෙන්නේ නැහැ. ඒ කියන බුදුරජාණන් වහන්සේලා වගේ උතුම්යෝ මේව අපිට කියලා දෙන්නේ කියලා දීලා තියෙන්නේ. ඒ වේදනාව ඇති වෙන තැන දිහා හොඳට බලාගෙන හිටියොත් ඔයත් දකි. ඒ කියන වේදනාව එක මොහොතක් එක විදිහකට නම් තියෙන්නේ නැහැ කියලා. එක මොහොතක්වත් නැහැ. ඒක වෙනස් වෙන ප්‍රවාහයක්.
හැබැයි මේ වෙනස් වෙන ප්‍රවාහය එක තැනකින් ඇති වෙනවා ඒ ෂණයෙන් ඒක වෙනස් වෙලා තව තැනකින් ඇති වෙන බවකුයි තේරෙන්නේ. ඔන්න ඕකටයි මම කියන්නේ අර උපට්ඨහන්ති කියන එක. අර පවතින ස්වභාවය තුල වෙනස. හටගැනීමින් නැති වෙලා යනවා. සමුදය වය කියන තැන මේ දෙක එකට පේන්නේ ඔන්න උතනදී තමයි. එතකොට සම්පජඤ්ඤ තුලදී තමයි අපිට ඔය කරන්න තියෙන විපස්සනාවේ උත්කෘෂ්ඨම භාවය කියන එක දකින්න පුළුවන්කම හම්බ වෙනවා. හැබැයි හිතන්න එපා මෙහෙම කිව්වා කියලා හිත තැම්පත් කරගන්නේ නැතුව වේදනාවක් තුල තියෙන ඔය කියන කාරණා දකින්න යනවා කියලා හිතන්න එපා. ඒක කරන්න බෑ. පිළිත් බොන්න සිද්ධ වෙනවා. මම වගකීමෙන් කියන්නේ. හිත තැම්පත් කරගන්නේ නැතුව ආශ්වාසයක තියෙන ඔය කියන කාරණාවල් දකින්නයි වහදන්න යන්න එපා. සංඥාවක විශේෂයෙන්. ඔයන්ටවත් යන්න එපා. හිතන්නවත් එපා. හිත තැම්පත් කරගන්න හැටි කෙන ඉගෙන ගන්න. සිහිය දියුණු කරගෙන සිහියට පළපදියම් වෙලා වර්තමාන මොහොත තුළ ඉන්නේ කොහොමද කියන එක ගැන ඉගෙන ගන්න ඉස්සෙල්ලා. ඊට පස්සේ අනිත් ඒවා ටික තේරෙන්න පටන් ගන්නේ ස්වාභාවිකව. අන්න එහෙම වුණාම තමයි අපිට තේරෙන්න ගන්න පින්නතුනේ. අර චතුරාර්ය සත්‍යයේදී කියනවානේ අපි දුක දකින්නවා නම් දුකෙන් නිදහස් වෙන්න පුළුවන් කියලා. අපි හිතට ගත්ත අදහසක් උදාහරණයකට ගත්තොත් අපි හිතට ගත්ත අදහසක් හින්දා දුකක් ඇති වෙයි කියන අදහස අපිට නොතිබෙන තාක්කල් ඒ අදහස ක්‍රියාත්මක කරන්න පුළුවන් තරම් වැඩ කටයුතු කරනවා. ඒ අදහසට යන්න ඒ අදහස මුදුන් පමුණුවා ගන්නට පුදුමාකාර වෙහෙසක් දරනවා. දිවාරයන් උඹලා අවසානයේදී Tamante බලාපොරොත්තු වෙන දේ නැති වුණාම දරා ගන්න බැරි තැනකටපත් වෙනවා. එහෙම වුණාම අපි ඉංග්‍රීසියෙන් කියනවා ෂොක් වෙනවා කියලා. හැබැයි සිහිය තියෙන කෙනාට අදහසක් ඔලුවට එනකොටම ඒ අදහස තුල කාලයක් තිස්සේ පළපදියම් වෙලා හිටියට පස්සේ මට මෙහෙම අදහසක් ආවා කියන එක තේරෙන්න කලින් තේරෙනවට වඩා එයාට ඒ අදහස එනකොටම තේරුණා නම් මේක සිතුවිල්ලක් හෝ මේක වේදනාවක් හෝ මේක සංඥාවක් කියලා. ඒ සිතුවිල්ලක හෝ වේදනාවක හෝ සංඥාවක ස්වභාවය මෙයා දැක්කේ නැතුවට දකීවි. ඒ තමයි භෞතික ස්වභාවය තුල වෙනසක් තියෙනවා වගේ මොක විනාශ වෙලා යනවා. ඒක හන්දා මම ස්ථිර හැටියට මේක ගන්නට හොඳ නෑ කියන අදහසට ඒවි. අන්න එහෙම වුණොත් අපිට දුකක් නැතුව ජීවත් වෙන්න පුළුවන් කමක් හම්බ වෙවි කියලා මම විශ්වාස කරනවා. එහෙම වෙච්ච කොට එහෙම වුණාම අපිට ආපහු කියන්න විශේෂ කාරණාවක් නැහැ අත්‍තරම කියනවා. මහ ලොකු දෙයක් කියන්න නැහැ. දුක තිබුණා ඒක නැති වුණා. යමක් තිබ්බා. ඒ දුකක් තිබ්බා. ඒ දුක දැන් නැහැ. ඒ දුක නැති කරගත්ත ක්‍රමය මෙන්න මේකයි. ඒක දුක ඒ කියන දුකෙන් නිදහස් වුණාට පස්සේ හිතේ තියෙන නිදහස හෝ සැනසීම මෙන්න මේකයි කියලා කියන ඒ අවබෝධය හැරෙන්න වෙන මොකක්වත් දෙයක් නම් මෙතන ඉතුරු වෙලා නැහැ කියන්නේ. ඉතින් ඔන්න ඔය ස්වභාවයන් වලට තමයි සතිපට්ඨානය තුලින් සම්පජඤ්ඤ හරහා අපිව රැගෙන යන්නේ. එතකොට පින්නතුනේ දුක දකින්න තරමටම දුකින් නිදහස් වෙන්න පුළුවන්කම අපිට හම්බ වෙයි. එතකොට මේ හැම එකක් එක්ක බලනවා නම් අපිට අවසානයේදී කරන්න තියෙන්නේ ඒ තියෙන සිතුවිල්ලට හෝ වේදනාවට හෝ හඳුනා ගැනීමට තියෙන්න දීලා පැත්තකට වෙලා බලාගෙන ඉන්නේ. ඕකටයි මම භාවිතා කරපු වචනේ උනේ අපක්ෂපාතී නිරීක්ෂණය කියන එක. ඒ දේ කරගෙන ඉන්නකොට අපිට තේරෙන්න ගන්නේ මම සිතුවිල්ල අල්ලන්නේ කොහෙදද? වේදනාව අල්ලන්නේ කොහෙදද? සංඥාව අල්ලන්නේ කොහෙදද? සිතුවිල්ල අල්ලන්නේ කොහෙදද වගේම කොහොමද?
මොන අභිලාෂයෙන්ද? වේදනාව අල්ලන්නේ කොහෙදිද වගේම මොන අභිලාෂයෙන්ද? සංඥාව අල්ලන්නේ කොහෙදිද වගේම මොන අභිලාෂයෙන්ද කියන එක තේරෙන්න ගනී. අර විහිළුවකට වගේ කියන්නත් පුළුවන්. අර ධර්මයේ කියනවා නැට්ටෙන් අල්ලගත්තොත් සර්පයා ඕක ගහනවා කියලා. ඒ වගේම තමයි ඉතින්. සිටිවිල්ල කෙලවරෙන් අල්ලගත්තොත් එimhe අනිවාර්යෙන් ඉතින් දුක තමයි. ඒක හරි සරලයි. වේදනාවටත් ඒ වගේම තමයි. මොකද ඒ වෙද්දි අපි දුක් විඳලා තියෙනවා. දුක තුලමයි ඉඳලා තියෙන්නේ. ඒ වුණාම අපිට දැන් මේක තුල කරන්න තියෙන දේ ඒ හැම දෙයකටම තියෙන්න දීලා ඒ තියෙන දේ දැනගෙන නිවිහැනහිල්ල ඉන්නවා. ඕක මට තේරෙන භාෂාවෙන් මම කියන්නේ මෙන්න මෙහෙමයි. සිතවිල්ලට හෝ වේදනාවට හෝ හඳුනා ගැනීමට එන්න දෙන්න, එනවා නම් එන්න දෙන්න, ඉන්නවා නම් ඉන්න දෙන්න, යනවා නම් යන්න දෙන්න. අජන් චාහාමුදුරුවෝ කියන්නේ ඔයගොල්ලන්ගේ ගෙදර එකම එක පුටුවයි තියෙන්නේ. දොරවල් 6ක් තියෙනවා. කරුණා කරලා ඒ දොරවල් 6 අරින්න. හැබැයි පුටුවේ ඔයා විතරක් වාඩි වෙලා ඉන්න. මේ දේවල් වලට ඔයාගේ පුටුව දෙන්න යන්න එපා. එච්චරයි. අන්න එහෙම ස්වභාවයකට අපිට හිත ගන්න පුළුවන් වුණොත් එහෙම අපිට කියන්න පුළුවන් කමක් ලැබෙවි පින්නතුනේ. සම්පජඤ්ඤ කොටසේ තියෙනවා වගේ ඇවිදිනකොට ඇවිදින එක තුල දැනගැනීමෙන් ඇවිදින එක දැනගැනීමෙන් වාසය කරනවා. ඒක තමයි එතකොට කරන්න ඉතුරු වෙලා තියෙන්නේ. මොකද අර කියන සිතුවිල්ලකට ගියොත් වේදනාවකට යට වුණොත් හෝ හඳුනා ගැනීමකට උනට යට වෙන්න ගියොත් එහෙම ඒක දුකකට පැතිරවීමක්ම තමයි. ඇඳුම් අඳිනකොට අපිට කියනවා අර පත චීවරණ ධාරණේ සම්පජානකාරී හොති කියලා. මේ සිවුරු පිටිකර දරනකොට ඒක ගැන සිහියෙන් ඉන්නවා. ඒක ගැන සිහියෙන් ඉන්නවා. වෙන දේවල් වලට නෙවෙයි. ඒ කරන එක තුල ඉන්නවා. කෑම කනකොට ඒ කෑම කන එකත් එක්ක ඉන්නවා. ආහාර රස විඳිනකොට ආහාර රස විඳින එකත් එක්ක ඉන්නවා. වතුර බොනකොට වතුර බොන එකත් එක්ක ඉන්නවා. මොනවා හරි බලනවා නම් ඒ බලන එකත් එක්ක ඉන්නවා. මොනවා හරි අහනවා නම් ඒ අහන එකත් එක්ක ඉන්නවා. අඩුම තරමේ කියනවා ඔය උච්චාර පස්තාව කම්මේ සම්පජානකාරී හොති කියලා. වැසිකිලි කැසිකිලි කරනකොට පවා ඒ කරන කටයුත්ත දැනගැනීමෙන් ඒත් එක්ක වෙලා ඉන්නවා. ඒත් එක්ක සජීවී වෙලා ජීවත් වෙනවා. එතකොට සම්පජාඤ්ඤය කියන එක පින්නතුනේ අපිට සංසාර ගමනේ කෙලවර අරගෙන යනවා. සංසාර ගමනෙන් නිදහස් වෙන ක්‍රමය අපිට කියලා දෙනවා. එතකොට මේ හැම එකක්ම කරගන්න අපිට පුළුවන්කම හම්බ වුණේ සිහියට ප්‍රධාන තැන දෙන්න ඉගෙනගත්ත හින්දායි. ඒකත් ලේසි උනේ නෑ වැඩේ කරන්න. කට්ටිය ගොඩාක් වෙලාවට අකමැති කතාවක් තමයි ඔය කමඨාන් වර්තාව සකස් කරනවා කියන එක. ඒක ඇත්තටම මම හදාපු එකක් නෙවෙයි. ඕකට තමයි කියන්නේ පාලියෙන් මතකය කියලා. පාලියෙන් නෙවෙයි. සිහිය පැත්තෙන් කතා කරනකොට ඕකට කියන්නේ මතකය කියලා. මම කියන්නේ මතකය හාරවස ගන්න කියන එකයි. තමන්ට මතක තියෙන දේ තමන් භාවනාව කරලා මතක තියෙන දේ හාරවස ගන්න කියලා. ඒකත් එක්කයි මේ ගමන අපිට මෙච්චර දුර එන්න පුළුවන්කම හම්බ වෙන්නේ. එහෙම නැතිනම් මේවා නිකන් ධර්ම කාරණා හැටියට විතරක් කතා බහ වුණා විතරක් වෙන්න පුළුවන්. අපේ ජීවිතයට කවදාවත්ම ගැලපුණේ නැති විදිහේ. නමුත් අද වෙනකොට ඔය ඇත්තන්ට තේරෙන්න ඕන ගොඩක් වෙලාවට සමහර විදිහට තේරෙන්න පුළුවන් අපේ ජීවිතය තුළ දුක හදාගෙන තියෙනවා නම් ඒ හදාගෙන තියෙන්නේ දුක තියෙනවා නම් තියෙන්නේ ඒක දුකක් විත්‍ය අපි තවමත් ස්පර්ශ නොකරපු හින්දා නේද කියලා. ඒකෙන්ද උත්සාහවන්ත වෙන්න ඕන. පුළුවන් තරම් සතිමත් වෙන්න. පුළුවන් තරම් සිහියෙන් ජීවත් වෙන්න බලන්න. එච්චරයි කරන්න තියෙන වෙන මොකක්වත් නැහැ. වෙන මෙවලම් හෝ වෙන උපාංග මොනවත් ප්‍රතිපත්තහණය තුල නැහැ. අනික් ඔය උගන්වන ධර්ම කාරණා හෝ භවනා වර්ග ඒ හැම එකක්ම පාර හදලා තියෙන්නේ මේ කියන සතිපට්ඨානයට එන්න මිසක් මේකෙන් පස්සේ නෙවෙයි. ඒ හැම එකක්ම මෙනෙහි කරන ඒවා තියෙන්න පුළුවන්. නැත්තම් තව මොනවා හරි දේවල් තියෙන්න පුළුවන්. ඒ ඕන එකකින් අවසානට එන්නේ සිහි පිහිටුවා ගැනීම කියන තැනට මම තමයි. ඒකිනුත් ඊළඟට යන්නේ සම්පජඤ්ඤ කියන කොටසට නම් තමයි. ඒකත් එක්ක තමයි අපිට අර සංසාර දුකෙන් නිදහස් වෙන චතුරාර්ය සත්‍ය කියන දේට අඩිය තියෙන පාර පේන්න පටන් ගන්නවා.
අපි තව ටිකක් පස්සේ කාලෙකදී මේක ගැන කතා කරන්න බලමු. ඉතින් පින්නතෙන් කල්පනා කරගන්න ඕන මේ කියන සිහිය සහ සම්පජාඤ්ඤය අපේ ජීවිතේට පුළුවන් තරම් පුරුදු කරන්න. වගේම බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තමන් කවුරු හරි කෙනෙක්ට උපස්ථාන කරන්න කැමති නම් සලකන්ට කැමති නම් ඒක ඥාතියෙක් වෙන්න පුළුවන්, යහළුවෙක් වෙන්න පුළුවන්, දසිදස්ස වෙන්න පුළුවන්, ඕන එකක්. පාලි වචන මහා ගොඩක් තියෙනවා. ඒ කාට නමුත් අනුකම්පාවක් තියෙනවා නම් උදව්වක් කරන්න ඕන නම් ඒගොල්ලන්ව පුළුවන් තරම් සතිපට්ඨානයට යොමු කරවන්න කියලායි කියන්නේ. අපි යොමු වෙලා ඉන්න තරමට. ඒ ඇත්තන්වත් පුළුවන් තරම් මේ කියන මාර්ගයට යොමු කරවන්න කියලා බුදුරජාණන් වහන්සේගේ ආරාධනාව වෙනවා. එතකොට ඔයතෝ කල්පනා කරන්න ඕන පුළුවන් තරම් තමන්ගේ ජීවිතයේ මේ කියන සතිපට්ඨානය භාවිතා කරන ගමන්ම තමන් එක ඉන්න අනිත් ඇත්තන්ටත් මේක ගැන තියෙන යහපත ගැන කියලා දෙන්න. පුළුවන් තරම් මේ වගේ දේවල් වලට යොමු කරවන්න බලන්න. හැබැයි සතිපට්ඨානය පැතර. අනික ඒ වුණත් ප්‍රශ්නයක් නැහැ. කොහොම නමුත් වටවන්දනාවේ ගිහිල්ලා අවසානයේට මෙතෙන්ට එන්න සිද්ධ වෙනවා. ඒක නම් ඒකාන්තයෙන්ම කියන්න මම කැමතියි. මොකද මේ ජීවිතය තුළ පින්නතුනේ අපි අද හිටිය හෙට මැරෙන්නත් පුළුවන්. අපි ආත්මාර්ථය විතරක් කරගන්න උත්සාහ වෙන්නත් හොඳ නැහැ. අපි පරාර්ථකාමී වෙන්න ඕන. ඉතින් ඒකින්ද මේ කියන දුකෙන් නිදහස් වීමේ ක්‍රමය ලෝකයට කියලා දෙන්න බලන්න. ඒ පැත්තට යොමු කරවන්න බලන්න. මේක ගෞතම බුදුරජාණන් වහන්සේට විතරක් ආවේනික වෙච්ච ක්‍රමයක් නෙවෙයි. මේ ලෝකේ පහළ වෙන සියලු සාසුන් වහන්සේලා දේශනා කරන ඒකායන මාර්ගය. එකම එක ක්‍රමය විතරයි. ඒකින්ද ඒ ක්‍රමයට පුළුවන් තරම් අනිත් පැත්තට යොමු කරවන්න බලන්න. ඔයත් දුකින් නිදහස් වෙන්න උත්සාහ කරන්න. ඒ කියන අවවාදය සමගින් අද දවසේ ධර්ම අවවාදයේ භාවනා උපදේශය මම මෙතකින් සමාප්ත කරනවා. ඔයත් සෑම සියලු දෙනාටම සියලු යහපත වේවා කියලා බලාපොරොත්තු වෙනවා. ඉනම් වන්දාම ගෞතමන් තිරුවසන. අන්දමයන් ධම්මකථාය සාදුකං දදාමසේ සාදු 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 අනුමෝදාමි